සත්තු බලා ගන්න අහිංසක ගර්ල් කෙනෙක් දවසක් හොඳටම තුවාල වුණ කෝටිපති CEO කෙනෙක්ව බේරගන්නවා. ඒත් මේ කෙල්ල කීයටවත් හිතන්නේ නැතුව ඇති එයා කරපු උදව්ව නිසා මේ කොල්ලා දිගින් දිගටම Tamanට කරදර කරයි කියලා. අන්තිමට මේ කොල්ලා මේ කෙල්ලගේ පුංචි කඩෙත් සල්ලි වලට ගන්නවා. ඉතින් මේක නිසා මේ කෙල්ල මේ බෝයි එක්ක මාරම විදිහේ තරහකින් ඉන්නේ. යාළුවනේ මේ තමයි Nobel My Love කියන කොරියන් කතා මාලාව. Tamanව බේරගත්තු ගර්ල් වෛති කරගන්න දඟලන CEO කොල්ලෙක් වටා තමයි මේ කතාව හැදිලා තියෙන්නේ. අපි කතාවට ගිහින් බලමු වෙන්නේ මොනවද කියලා. අද ටිකක් හැන්සම් කොල්ලේ 3-4 දෙනෙක් එක්ක ලොකු ෆයිට් එකක්. මෙයා නිකම් බෝයි කෙනෙක් නෙවෙයි. කම්පැනි එකක CEO කෙනෙක්. හැබැයි ප්‍රශ්නේ කියන්නේ අද ෆයිට් එකේදී මෙයාට ලොකු තුවාලයක් වෙන එක. ඔන්න ඔය නිසා මෙයාට දැන් හරියට ඇවිද ගන්නත් බෑ. ඒ මදිවට අත හොඳටම වහිනවා. ඉතින් වැස්ස නිසා උදව්වක් ඉල්ල ගන්නව ළඟපාත කිසිම කෙනෙක් නැතුව මේ කොල්ලා දැන් ගොඩක් අසරණ වෙලා ඉන්නේ. ඔන්න ඔය අතරදී තමයි එදා වේල හම්බ කරන් කන අහිංසක ගර්ල් කෙනෙක් වැස්සේ තෙමි පාර දිගේ එයාගේ ගෙදරට හිමීට යන්නේ. ඉතින් මේ කෙල්ල මෙහෙම යද්දි දකිනවා ෂොප් එකක් ආව තුවාල වෙලා වැටිලා ඉන්න කෙනෙක්ව. Taman ගෑස් දෙක ඉස්සරහා කෙනෙක් මැරෙන විදිය බලන් ඉන්න බැරි නිසා මේ ගර්ල් අන්තිමට මේ බොයිට පිහිට වෙනවා. ඉතින් මේ ගර්ල් ගොඩක් අමාරුවෙන් තමයි මේ මිනිස්සයව එයාගේ ක්ලිනික් එකට උස්සගෙන යන්නේ. මේ කෙල්ලට තියෙනවා පුංචි ක්ලිනික් එකක්. අනිත් එක යොන්සෝ කියන්නේ සත්තුන්ට බෙහෙත් කරන කෙනෙක්. හැබැයි දැන් මේ බෝයිගේ ජීවිතේ තියන්නේ මේ කෙල්ලගේ අතේ. ඒක නිසා යුන්සොට වෙනවා මේ කොල්ලගේ තුවාලවලට බෙහෙත් දාන්න. ඒත් මේ කෙල්ල මේ බෝයිගේ ෂර්ට් එක ගැලෙව්වම තමයි හොල්මන් වෙන්නේ. මොකද මේ කොල්ලට තියන්නේ මොඩල් කෙනෙක්ගේ වගේ හිත ඇදලා යන බොඩි එකක්. අනිත් එක මේ කෙල්ල මේ වගේ ඇඟක් තියෙන බෝයි කෙනෙක් දකින්නේ පළවෙනි වතාවට. කොහොම හරි ඉතින් ඔන්න අන්තිමට මේ කෙල්ල මේ බෝයිගේ තුවාලවලට බෙහෙත් දානවා. ඒත් මුළු රෑම මේ කෙල්ලට මේ වැඩේ කරන්න උන නිසා අන්තිමට දන්නේම නැතුව එයාටත් එතනදිම නිින්ද ගිහින්. මේ සීන් එක නම් ටිකක් රොමැන්ටික්. පහුවදා උදේ කංහුන් හැරිලා බලනකොට දකින්නේ ගර්ල් කෙනෙක් එයා ළඟ නිදාගෙන ඉන්න විදිය. ඒත් තාම මිනිහා ටියුබ් ලයිට් එක වගේ. ටිකක් වෙලා ගියාම තමයි ඊයේ වුණ දේ මතක් වෙන්නේ. මේ බෝයිට මේ දේවල් මතක් වෙනවා විතරක් නෙවෙයි. මෙයා කාටවත් නොදැනෙන්න අර ගර්ල්ට ස්තුති කරන්නවත් නැතුව මෙතනින් යනවා. ඊට කලින් මෙයා එයාගේ බිස්නස් කාඩ් එක මේ ක්ලිනික් එකේ තියෙන මේසයක් උඩේ තියලා තමයි යන්නේ. ඒ යුන්සෝගේ මෝඩ පූසා ඒ කාඩ් එක කුණු කූඩට දානවා. අනිත් එක යුන්සෝ තාම දන්නේ නැහැ තමන් බේරගත්තේ ලොකු සල්ලිකාරයෙක්ව කියලා. එයා ඇහැරිලා බලනකොට මේ මිනිස්සයා ගිහින්. යුන්සෝ හිතන්නේ මේ මිනිස්සයාමට ස්තුති කරන්නවත් නැතුව ගියානේ. මොන වගේ මිනිස්සෙක්ද මන්දා. යුන්සෝට නම් හරිම කේන්ති. මොකද එයා රෑ තිස්සේ නිදි මරලා මෙයාට බෙහෙත් කළානේ. ඒත් මිනිහා උදේම හොරාට පැනලා ගිහින් ස්තුති කරේවත් නැහැ. ඔන්න දවස් කීපයකුත් ගෙවිලා යනවා. මේ කෙල්ල නම් වෙනද වගේම වැඩ. ඒත් අර සල්ලිකාර කොල්ලා ඒ කියන්නේ කංහූන් නම් දැන් ඉන්නේ ෆුල් අප්සෙට් එකේ. මිනිහට දැන් නිකන් මොකද්ද වගේ. මොකද දවස් කීපයක් ගෙවිලා ගියත් මේ කෙල්ල තාම කතා කරේ නෑනේ. මෙයා බිස්නස් කාඩ් එකත් ඒ කෙල්ලගේ මේසෙ උඩින් තියලා ගියේ. මේ දවස් ටිකේම බලන් හිටියා තාම යුන්සෝ කෝල් කරේ නෑ. යාළුවනේ මෙයා හිතන් ඉන්නේ හැම කෙල්ලෙක්ම මෙයාගේ සල්ලි වලට පෙරේතයි කියලා. හැබැයි යුන්සෝ කියන්නේ අහිංසක කෙල්ලෙක්. අනිත් එක මේ කෙල්ල සල්ලි පස්සේ යන්නේ නෑ. මේ හාදය කවුද කියන්නේ දන්නෙත් නෑ. ඒ මදිවට අර පූස්තඩිය බිස්නස් කාඩ් එක කුණු කූඩට දැම්මනේ. ඒක නිසා මේ කෙල්ලට දැන් ඕනේ වුණා කෝල් එකක් ගන්න විදියක් නෑ. දවස් ගාණක් ගිහිනුත් කෝල් කරපු නැති හින්දා කංහු එයාගේ සෙක්‍රටරිට කියනවා මේ කෙල්ල ගැන විස්තර හොයන්න කියලා. කංහු කියපු නිසාම මේ කෙනා විස්තර හොයනවා. මෙහෙම විස්තර හෙව්වම කංහු දැනගෙන යුන්සෝ අවුරුදු 8ක් ඉගෙනගෙන තියන්නේ හරිම අමාරුවෙන් කියලා. පාර්ට් ටයිම් ජොබ් කරලා තමයි එයා ඉගෙනගෙන තියන්නේ. ඒ මදුවට මේ කෙල්ලට ගෙවන්න දැන් ලොකු ණයකුත් තියෙනවා. ඔන්න ඔය නිසා කංහුට ඕනේ වෙනවා මේ ගර්ල්ට උදව් කරන්න. හැබැයි කංහුට තාම හිතා ගන්න බෑ මෙයා ඇයි මට තාම කෝල් කරන්නේ නැත්තේ කියලා. අන්තිමට මේ කෙල්ල කෝල් කරන්නේ නැති නිසාම ඒ මිනිස්සයා යුන්සෝගේ ක්ලිනික් එක ළඟට ගිහින් හොරෙන් බලන් ඉන්නවා. අදත් මේ කෙල්ල වෙනද වගේම වැඩ. ඒත් කොච්චර වැඩ කරත් යුන්සෝගේ ලස්සන හිනාවේ නම් අඩුවක් නැහැ. මේ හිනාව දැක්කම කංහුටත් නොදැනීම හිනාවක් යනවා. අනිත් එක මේ කෙල්ල හිනා වෙනකොට කොච්චර ලස්සනද කියනවනම් මේ කොල්ලා හොරෙන් යුන්සෝගේ ෆොටෝ එකකුත් ගන්නවා. ඒත් මීට කලින් මේ කොල්ලා මේ විදිහට හැසිරෙලා නැහැ. ඕක නිසා කංහුගේ
සෙක්‍රටරි දැන් කන්ෆියුස් වෙලා ඉන්නේ. එයාගේ බොස්ගේ හැසිරීම දැකලා. ඔන්න ඊට පස්සේ දවසේ කන්හුවම තීරණය කරනවා මේ කෙල්ලව ගිහින් හම්බෙන්න ඕනේ කියලා. මොකද මේ කෙල්ල Tamanට කතා කරන පාටක් නෑනේ. ඒක නිසා මිනිහා ගිහින් බයිසිකලේ පැද ඉන්න මේ කෙල්ලව අල්ලලා නතර කරගන්නවා. එකපාරම හැන්සම් බෝයි කෙනෙක් Tamanව නතර කරපු නිසා යූන්සෝ කල්පනා කරලා බලනවා මේ කවුද කියලා. ඔන්න ඊට පස්සේ තමයි මේ කෙල්ලට මතක් වෙන්නේ එදා බෙහෙත් කරපු පාතාල ඩයල් එක මෙයා කියලා. යාළුවනේ යූන්සෝ හිතන් ඉන්නේ මෙයා පාතාලේ වැඩ කරන කෙනෙක් කියලා. මොකද එදා මෙයා පිහිපාරක් ඇනගෙන ආවේ. ඉතින් කොහොම හරි මේ කෙල්ල මෙයාව යාගේ ක්ලිනික් එක ඇතුළට අරගන්නවා. ඒත් මේ කෙල්ල මෙයාට කතා කරන්නේ ගැන්ග්ස්ටර් බෝයි කියලා. අන්තිමට ඔන්න මේ කොල්ල මේ කෙල්ල වැඩ කරන තැන ඇතුළට නම් ආවා. ඒත් මේ බෝයි හැසිරෙන්නේ මෙතන ලොක්කා වගේ. මෙයා කෙලින්ම මේ ගර්ල්ට කියනවා මේ පූස වයින් කරන්න. මම පූසන්ට කැමති නැහැ කියලා. ඒත් යූන්සෝ මෙයාව බලෙන් ඇතුළට එක්කගෙන ආවේ නෑනේ. ඒක නිසා මේ කෙල්ල මෙයා කියපු දේ ගැනත් ගණන් ගන්නේ නැතුව මේ බෝයිට කියනවා කැමති නැත්තම් යන්න කියලා. හැබැයි කංහු දැන් යන්නේ නැහැ. මොකද මිනිහට ඕනේ Tamanව බේරගත්තු එකට මේ කෙල්ලට සල්ලි දෙන්න. දැන් මෙයාට බලෙන් හරි මේ කෙල්ලගේ අතට සල්ලි දෙන්න ඕනේ. නැත්තම් මිනිහාගේ හිතට හරි නෑ වගේ. ඒක නිසා මිනිහා කෙලින්ම කතාවට එනවා. මෙයා කියනවා මං කාටවත් ණය වෙන්න කැමති නෑ. ඒක නිසා මගේ ජීවිතේ බේරගත් එක වෙනුවෙන් ඔයාගේ ගාණ ඉල්ලන්න කියලා. හැබැයි යුන්සෝ කියන ගාණ ඇහුවම තමයි මෙයාගේ මුණ ඇඹුල් වෙන්නේ. මොකද මිනිහා කවදාවත් හිතුවේ නෑ මේ අහිංසක පාටට ඉන්න මේ කෙල්ල මේ වගේ ගාණක් කියයි කියලා. යාළුවනේ මේ මිනිහාගේ වදෙන් බේරෙන්නම බැරි තැන මේ කෙල්ල කොලයක් අරගෙන පුළුන් වලටයි මැහුම් වලටයි බෙහෙත් වලටයි යන වියදම් ටික පිළිවෙලට ලියලා මේ බොයිට දෙනවා. ඉතින් මේ දුන්න ගාණ දැක්කම මිනිහට හිතා ගන්න බෑ එයාගේ ජීවිතේ වටින්නේ මෙච්චරද කියලා. මොකද මේ ගාණ සාමාන්‍ය තුවාලයකට බෙහෙත් දාන්න යන වියදම විතරයි. අඩුම තරමේ මේ කෙල්ලගේ මහන්සියටවත් ගාණක් ලියලා නැහැ. Taman වගේ කොටිපති කොල්ලෙක්ගේ ජීවිතේ මේ වගේ පුංචි ගාණකට සම්මාන කරපු නිසා මේ කොල්ලා දැන් ඉන්නේ ටිකක් විතර තරහින්. ඒ මදිවට මේ බොයිට දැන් සැකයි මේ කෙල්ලයාව රවට්ටන්න බොරු ගාණක් කියනවවද්ද කියලා. ඒක නිසා මෙයා මේ ගර්ල්ව බය කරලා හරි එයාට ඕන නැත්තම ගාණ අහගන්න හදන්නේ. ඒත් අන්තිමට වෙන්නේ යූන්සොල් ඉස්සලා කංහුගේ ඇඟ උඩට වැටෙන එක. අන්තිමට ඉතින් මේ කෙල්ලට ලැජ්ජා හිතිලා මේ මිනිහව ක්ලිනික් එකෙනුත් එළියට දානවා. යාළුවනේ මේ කොල්ලගේ ජීවිත කාලෙටම මේ වගේ දෙයක් වෙලා නැහැ. පළවෙනි වතාවට තමයි ගර්ල් කෙනෙක් යාව ප්‍රතික්ෂේප කරේ. ඔන්න ඔය නිසා මෙයා දැන් හදන්නේ බලෙන් හරි මේ කෙල්ලට වන්දි ගෙවන්න. ඉතින් ඒක නිසා මෙයා මේ කෙල්ල දැනට ක්ලිනික් එක අරගෙන යන ගොඩ නැගිල්ලම සල්ලි වලට අරගන්නවා. ඊට පස්සේ යුන්සොට කියනවා දැන් මේක මගේ මම මේක කඩන්න යන්නේ ඒ නිසා ඔයාට යන්න වෙනවා කියලා. මෙයාට ඕනේ මේ කෙල්ල Tamanගේ වන්දි අරගන්න තැනටම අසරණ කරන්න. අන්තිමට ඉතින් කොහොම හරි අහිංසක යුන්සොට උනේ අවුරුදු 20ක් තිස්සේ Tamanගේ මහන්සියෙන් හදාගත්තු තැනින් එළියට බහින්න. මේ කෙල්ල මේකට ගොඩක් අවුලෙන් ඉන්නේ. ඒත් මෙන්න මේ වෙලාවේදී කංහු මේ කෙල්ලට කතා කරලා කියනවා දැන් එයාට යන්න තැනක් නැති නිසා කංහුව එයාට දෙන ගොඩනැගිල්ල තියාගන්න කියලා. හැබැයි Taman ආසාවෙන් අවුරුදු 20ක් තිස්සේ මහන්සි වෙලා හදාගත්තු තැන නැති කරපු මේ සල්ලිකාර කොල්ලා කියන දේ අහන්න නම් මේ කෙල්ල කැමති වෙන්නේ නැහැ. ඒක නිසා යුන්සෝ මේ කොල්ලට බනිනවා මම කාගෙන්වත් නිකන් උදව් ගන්නෙ නැහැ. මම මගේ මහන්සියෙන් දියුණු වෙන්න කැමති කෙනෙක් කියලා. මේ කෙල්ල මේක කියලා ඊළඟ දවසම යනවා බැංකුවකින් ණයක් අරන් තව කඩකාමරයක් අරගන්න. යාළුවනේ මේ කෙල්ලට වැඩි සල්ලිත් නැහනේ. ඒක නිසා මේ කොල්ල කරන දේවල් වලින් මේ කෙල්ලට ණය වෙන්න වෙලා තියෙන්නේ. ඒත් කර්ම කියන්නේ දැන් මේ කෙල්ලට බැංකුවලිනුත් ණය දෙන්නේ නැහැ. සල්ලිකාර කොල්ලෙක් එක්ක පැටලුණාම ඔන්න ඕක තමයි වෙන්නේ. මේ කෙල්ල කොච්චර try කරත් ලැබෙන්නේ එකම ප්‍රතිඵලය. ඒ මදිවට දවස් 2-3යි ගත වුණේ. දැනටමත් මේ ගොඩනැගිල්ල කඩන්න කට්ටිය මෙතනට ඇවිල්ලා විතරක් නෙවෙයි මේ කෙල්ලට තර්ජනය කරනවා බඩු ටිකක් තරම් මෙහෙන් යන්න කියලා. අන්තිමට ඉතින් මේ කෙල්ලගේ රතු කට්ට පනිනවා මේ දේවල් හින්දා. ඊට පස්සේ ඉතින් මේ ගර්ල් වෙඩි කාපු ඌර වගේ යන්නේ කංහුගේ බිල්ඩින් එකට. මේ කෙල්ල කෙලින්ම ගිහින් කංහුගේ ඔෆිස් එකට කඩාගෙන පැනලා අතේ තිබුණ බෑග් එකෙන් කංහුට ගහන ගමන් අහනවා ඔයා කොහොමද මට මෙහෙම කරන්නේ? මම ඔයාගේ ජීවිතේ බේරගත්ත කෙනා නේද කියලා. අන්තිමට මෙහෙම ගහලා ඉවර වුණාම මේ කෙල්ල මෙච්චර දවසක් හිතේ හංගගෙන හිටපු දුක අඬ පිට කරනවා. ඒත් ඉතින් මේ කොල්ලට මේ කෙල්ලව බය කරන එක දැන් ආතල් එකක් වගේ දෙයක් වෙලා ඉවරයි. මේ බොයිගේ හිත ටිකක්වත් උණු වෙන්නේ නැහැ. ඒක නිසා ඉතින් අන්තිමට වෙන කරන්නම දෙයක් නැති තැන යුන්සට වෙනවා මේ බොයි දෙන දේවල් වලට කැමති වෙන්න. හැබැයි එයා කියනවා මම මේක නායක විදිහට ගන්නෙ. මම ඔයාලට පොලියත් එක්කම සල්ලි ගෙවනවා කියලා. කංහු මේකට hina වෙලා එකඟ වෙනවා. මේ සිද්ධියෙන් පස්සේ තමයි මේ දෙන්නගේ අලුත් ජීවිතේ පටන් ගන්නෙ. ඉතින් ඔන්න අන්තිමට යුන්ස නගරයට එනවා. මොකද දැන් මේ කෙල්ලට කංහු අලුත් ෂොප් එකක් දීලානේ තියෙන්නේ. හැබැයි ඉතින් මේ කෙල්ල මේ ක්ලිනික් එක ගත්තේ ණයට. මේ
මේ ක්ලිනික් එක කංහු නිකන් දෙන්න හැදුවත් මේ කෙල්ල කැමතිත් නෑ කංහු වගේ කෙනෙක්ගෙන් පිනට දෙයක් ගන්න. ඒක නිසා ඉතින් මේ කෙල්ල මෙතන අලුත් ක්ලිනික් එකක් දාලා මේ ෂොප් එකේ ගාන කංහුට ගෙවන්න තමයි හදන්නේ. හැබැයි අලුතෙන් දාපු ෂොප් එක නිසා පළවෙනි දවසේ කවුරුවත්ම මෙතනට එන්නේ නෑ. එන්න එකම කෙනා තමයි මහා රෑ මෙතනට කඩාපාත් වෙන හෙනහුරා. මෙයා ඉතින් කවුද කියලා ඔයාලා දන්නවනේ. මෙයා එනකොට යූන්සෝ මෙතනට වෙලා හොඳටම නිදි. ඒත් මේ මිනිස්සයා කීයටවත් හිතන්නේ නැතුව ඇති මේ කෙල්ලයාට නින්දනුත් බනිනවා කියලා. බනිනවා විතරක් නෙවෙයි. අත් දෙකෙන්ම මේ කොල්ලගේ කම්මුලාලලා මිරිකනවා. අන්තිමට මේ කෙල්ලගේ වදේ දරා ගන්න බැරුව මේ මිනිස්සයා යූන්සෝව අවදි කරනවා. ඒත් යූන්සෝ හැරුණ ගමන් දකින්නේ එයා ඉස්සරහා ඉන්න හෙනහුරු බෝයිව. ඉතින් මේ මිනිස්සයා දැක්ක ගමන් මේ කෙල්ල ගම දෙවනක් වෙනකන් කෑ ගහනවා. ටික වෙලාවක් ගියාම තමයි මේ කෙල්ලට හොඳ සිහිය එන්නේ. යාළුවනේ කංහුව ඇවිල්ලා තියෙන්නේ යූන්සෝ දැන් මොනවද කරන්න කියලා හොයලා බලන්න. මොකද මෙයාට මේ කෙල්ලව පාවිච්චි කරලා තව ලොකු වැඩක් කරගන්න තියෙනවා. ඒත් ඉතින් දැන්නුන දේත් එක්ක මේ කෙල්ලට මේ වැඩේ ගැන කිව්වොත් කංහුවට වෙන්නේ හොඳටම ගුටි කන්න. ඒක නිසා මෙයා ඊළඟ දවසේ යූන්සෝගේ පස්සෙන් ගිහින් මේ කෙල්ල අසරණ වුණ වෙලාවක උදව් කරලා ලකුණු ටිකක් දාගෙන Tamanගේ යෝජනාව කරන්න තමයි හදන්නේ. අද මේ ගර්ල්ගේ යාළුවෝ මේ ගර්ල්ට එන්න කියනවා දවල් කෑමකට. ඒත් මෙතනට ගියාම තමයි යූන්සෝ දැනගන්නේ එයාගේ යාළුවෝ එයාව ගුණාට අන්දලා තියෙනවා කියලා. මොකද මේ අය යූන්සෝට කෑමකට කතා කරාට අන්තිමට මේ කෙල්ලට වෙන්නේ මෙතන ඉන්න හැමෝටම කෑම අරන් දෙන්න. ඒ විතරක් නෙවෙයි. යූන්සෝ ඕඩර් එක දාන්න පොඩ්ඩක් මෙතනින් අයින් වුණා විතරයි මේ අය කතා වෙන්න පටන් ගන්නවා යූන්සෝර ලොකු බිල්ඩින් එක අරගත්තු විදිය ගැන. මෙයාලා කියන විදියට යූන්සෝ වයසක සල්ලිකාරයෙක් එක්ක යාළු වෙලාලු මේ බිල්ඩින් එක අරන් තියන්නේ. හැබැයි මේ කට්ටිය දන්නේ නෑ මේ අය කතා කරන දේවල් කංහු අහගෙන ඉන්නවා කියලා. අනිත් එක මේ ගෑනු ටික දැන් කතා වෙන්නේ යූන්සෝට උදව් කරපු කෙනා වයසක සල්ලිකාරයෙක් වෙන්න ඇති කියලානේ. මේක හරියට කංහුට අපහාස කරා වගේ කතාවක්. මොකද මිනිහනේ යූන්සෝට බිල්ඩින් එක අරන් දුන්නේ. ඒක නිසා ඉතින් දැන් කංහුට ඕනේ Taman කොච්චර හැන්සම්ද කියලා මේ ගෑනු ටිකට පෙන්වන්න. අනිත් එක මිනිහට දැන් තේරිලා තියන්නේ යූන්සෝගේ යාළුවෝ යූන්සෝට වැඩිය කැමති නෑ කියලා. ඉතින් මේක තමයි මෙයාට යූන්සෝවත් දැලේ පටල ගන්න තියෙන හොඳම chance එක. ඒක හින්දම මේ බොයි රෙස්ටෝරන්ට් එකේ තියෙන මිල වැඩිම කෑම වර්ගයි වයිනුයි ගන්නවා යූන්සෝගේ ටේබල් එකට. මෙහෙම කෑම වර්ගය යවනවා විතරක් නෙවෙයි. එක පාරටම ඇවිත් යූන්සෝගේ බොයිෆ්‍රෙන්ඩ් වගේ හැසිරීලා යූන්සෝවත් මෙතනින් එක්කගෙන යනවා. හැබැයි යූන්සෝ නම් කීයටවත් හිතන්නේ නැතුව ඇති කංහු මේ වගේ දෙයක් කරයි කියලා. ඒක නිසා මේ කෙල්ල දැන් ඉන්නේ ටිකක් විතර සර්ප්‍රයිස් වෙලා. ඒත් ටික වෙලාවක් ගියාම තමයි යූන්සෝට තේරුම් යන්නේ මෙයා මෙහෙම කරේ ඇයි කියලා. යාළුවනේ කංහුට ඕනේ යූන්සෝව ටික දවසකට එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් විදිහට පාවිච්චි කරන්නනේ. එතකොට කංහුට පුළුවන් එයාගේ අම්මගෙන් බේරෙන්න. ඉතින් අද කංහු මෙන්න මේ යෝජනාව හිමීට යූන්සෝ ගොල්ලුවට දාන්න හදන. යූන්සෝ නම් කීයටවත් මේකට කැමති වෙන්නේ නැහැ. මොකද මේ මිනිහා නිසානේ මේ කෙල්ලට එයාගේ කඩෙත් නැති උනේ. ඒත් කංහු කියන්නේ ලේසියෙන් වැඩේ අතාරින කෙනෙක් නෙවෙයි. මෙයා කියනවා යූන්සෝ එයාගෙන් ණයක් විදියට ගත්තු ගාණ වෙනුවෙන් පොලිය අය කරන්නේ නැහැ කියලා. මේ පාරේ නම් කංහු කියපු දේ ගැන යූන්සෝට දෙපාරක් හිතන්න වෙනවා. මොකද මේ වැඩේ කරොත් යූන්සෝට එයාගේ ණයෙන් කොටසක් ගෙවා ගන්න පුළුවන්. ඒක නිසා අන්තිමට මේ කෙල්ල කංහුගේ යෝජනාවට කැමති වෙනවා. කොහොම හරි මේ මිනිස්සයා මේ කෙල්ලව වැඩේට නම් කැමති කරවගත්. ඒත් දැන් මේ කෙල්ලට මුණ දෙන්න වෙලා තියෙන්නේ ලොකු ප්‍රශ්නයකට. මෙච්චර දවසක් මේ කෙල්ල හිටියේ තනියම. ඒත් මේ වැඩෙන් පස්සේ මේ කෙල්ලට ඉන්න වෙලා තියෙන්නේ අර හෙනහුරු බෝයි එක එකම ගෙදර. ඒ මදිවට දැන් මේ කෙල්ලට වෙලා තියෙනවා තව කෙල්ලෙක්ගෙන් මේ බෝයිව බේරගන්න. දැන් යූන්සෝ කංහුගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් විදියට ඉන්න වැඩේට කැමති වෙලා තියෙන නිසා මේ කෙල්ලට වෙනවා ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් කරන වැඩ ටිකම කරන්න. ඔන්න අද චෝයි රාමී කියන ගර්ල් ඇවිල්ලා කංහුට වද දෙනවා යාව මැරි කරන්න කියලා. මේ කෙල්ල කාලයක් තිස්සේ කංහුගේ පස්සෙන් ආපු කෙනෙක්. ඒත් කංහුට නම් ඕනේ නෑ මේ වගේ කෙල්ලෙක්ව බඳින්න. ඒක නිසා මෙයා ළඟ හිටපු යූන්සෝව ඇදලා අරන් කිස් කරනවා මේ කෙල්ලට පේන්න. එතකොටවත් මේ කෙල්ල Tamanගේ පස්සෙන් එන එක නතර කරයි කියලා තමයි කංහු හිතන්නේ. හැබැයි වෙන්නේ කංහු හීනකින්වත් හිතපු නැති දෙයක්. ඒ තමයි මෙයාලා දෙන්නගේ වීඩියෝ එක සෝෂල් මීඩියා වල වෛරල් වෙන එක. කංහු කියන්නේ කොහොමද ජනප්‍රිය කෙනෙක් නිසා මේ වගේ දෙයක් වුණ ගමන් රට පුරාම පැතිරෙනවා. මෙහෙම පැතිරිලා නැවතුණා නම් කමක් නෑ කියමුකෝ. මේ වීඩියෝ එක කංහුගේ අම්මත් දකිනවා. මේක දැක්ක ගමන් කංහුගේ අම්මට ඕනේ යූන්සෝව හම්බ වෙන්න. ඒත් කංහු නම් මේ දෙයට කැමති නෑ. මොකද මෙයා දන්නවා එයාගේ අම්මගේ හැටි. ඒක නිසා මෙයා දිගින් දිගටම යූන්සෝව ආරක්ෂා කරනවා එයාගේ අම්මගෙන්. ඔය අතරේ යූන්සෝ දැන් ඉන්නේ කරන්නේ මොනවද කියලාවත් හිතා ගන්න බැරුව. මොකද මේ කෙල්ල කවදාවත්ම වෙන කෙනෙක් එක්ක සම්බන්ධයක් ඇති කරගෙන නෑ. ඒක නිසා දැන් මේ කෙල්ලගේ හાર્ට් එක මොකක්ද වගේ. අන්තිමට මේ වෙච්ච දේ දරා ගන්න
බැරුව යූන්සෝ එයාගේ යාළුවෝ එක්ක ගිහින් සෝජු බෝතල් ටිකක් බොනවා. වෙනදනම් රෑ වෙනකොට යූන්සෝ ගෙදර එනවා. ඒත් අද මේ කෙල්ල හොයා ගන්නවත් නැහැ. ඕක නිසා කංහුවටම වෙනවා යූන්සෝව හොයාගෙන යන්න. මෙයා යූන්සෝව හොයාගෙන ගියාම දකින්නේ යූන්සෝ එයාගේ යාළුවෝ දෙන්න එක හොඳටම බොන විදිය. ඒ මදිවට යූන්සෝගේ එක යාළුවෙක් බොයි කෙනෙක්. ඕක නිසා දැන් මිනිහට හොඳටම ජෙලස් වැඩි නිසාම කංහු යූන්සෝව උස්සගෙන ගෙදර අරන් එනවා. ඒත් ගෙදර කෙසේ වෙතත් මේ මිනිස්සයා යූන්සෝව ක්ලිනික් එකට අරගෙන යන්නේ ලෝක අමාරුවෙන්. මේ කෙල්ලේ තරමටම බීලා පිස්සු නටනවා. කොහොම හරි අන්තිමට යූන්සෝව මේ ක්ලිනික් එක ඇතුළට ගේනවා. ඒත් ඊළඟ දවසේ උදේ පාන්දරම වෙන්නේ මේ කෙල්ල නැගිටලා ගම දෙවණක් වෙනකම් බෙරිහන් දෙන එක. මොකද මේ කෙල්ල ඊයේ ඇඳන් හිටපු ඇඳුම් නෙවෙයි අද ඇඳන් ඉන්නේ. ඒක නිසා මේ කෙල්ල හිතන් ඉන්නේ ඊයේ රෑ කංහු එයාට කරදර කරලා ඇති කියලා. හැබැයි යූන්සෝට කංහු එක්ක මේ වගේ ප්‍රශ්න එකක් දෙකක් විතරක් නෙවෙයි ඇති වෙන්නේ. දවසින් දවස මේ මිනිස්සයා නිසා එක එක අකරතැබ්බවලට මුහුණ දෙන්න වෙනවා. මේ අකරතැබ්බ නිසා දැන් මෙයාලගේ බොරු සම්බන්ධය ටික ටික ඇත්ත වෙන්න අරගෙන. ඔන්න ඔය අතරදී තමයි කංහුගේ අම්මා මේ ගෙදරට එන්නේ. කංහුගේ අම්මා මේ ගෙදරට එනකොටත් කංහුයි යූන්සෝයි වතුර බටයක් අල්ලගෙන පොඩි උන් වගේ සෙල්ලම් කරනවා. ඒත් මේ විකාර දැක්කම කංහුගේ අම්මා හිතන්නේ යූන්සෝ යාගේ පුතාව දැලේ දාගන්න හදනවා කියලා. ඒ මදිවට කංහුගේ ගෙදර ඇතුළට ආවට පස්සේ කංහුගේ අම්මට තේරුම් යනවා කංහු දැනටමත් යූන්සෝ එක්ක එකට ජීවත් වෙනවා කියලා. ඔන්න ඕක නිසා කංහුගේ අම්මට හොඳටම තරහ ගිහින් යූන්සෝට කියනවා එයාගේ පුතාව දාලා යන්න කියලා. මොකද යූන්සෝ කියන්නේ කිසිම පෞල් පසුබිමක් නැති කෙනෙක්. ඒක හින්දා කංහුගේ අම්මා කැමති වෙන්නේ නැහැ යූන්සෝව Tamanගේ ලේලිව කරගන්න. හැබැයි මේ වෙනකොට කංහුට යූන්සෝ නැතුව ඉන්න බෑ. මොකද මේ කෙල්ල එක්ක හිටපු දවස් ටිකේදී මේ බෝයි මාරම සතුටකින් හිටියා. ඒ වගේම දැන් මෙයා යූන්සෝට කැමැත්තෙන් ඉන්නේ. ඒක හින්දා කංහුට ඕන යූන්සෝව ඇත්තටම මැරි කරන්න. ඒත් කංහු යූන්සෝට යෝජනාවක් කරන්නත් කලින් කංහුගේ අම්මා යූන්සෝට අමුතු ගිවිසුමක් ඉදිරිපත් කරනවා. ගිවිසුමේ විදියට කංහුගේ අම්මා කිසිම වෙලාවක යූන්සෝයි කංහුයි අතර තියෙන සම්බන්ධයට විරුද්ධ වෙන්නේ නැහැ. ඒත් යූන්සෝ මේ ගිවිසුමේ තියෙන කොන්දේසි වලට කැමති වෙන්න ඕනේ. යාළුවනේ යූන්සෝ කියන්නේ Tamanගේ ආදරය ගිවිසුමකට අනුව කරගෙන යන්න කැමති කෙනෙක් නෙවෙයි. ඒක නිසා මේ ගර්ල් මේ ෂොප් එක ටික දවසකට වහලා දාලා එයාගේ ගමට යනවා. මොකද දැන් මේ කෙල්ලට මේ ෂොප් එක කරගෙන යන්න කිසිම කැමැත්තක් නැහැ. මේ ෂොප් එක නිසානේ කංහු එක්ක අමුතු සම්බන්ධයකට යූන්සෝ පැටළුනේ. අන්තිමට ඒක හදරේ දක්වාම දුරදිග ගියා. මේ දෙන්නට දෙන්න නොකියුවට දෙන්නම යාළගේ හිත් වලින් එකිනෙකාට කැමති. මේ කෙල්ල මෙහෙම නගරෙන් ගියාම තමයි කංහුගේ අම්මා එයාගේ සෙක්‍රටරිගෙන් යූන්සෝ කංහුගේ ජීවිතේ බේරගත්තු සිදුවීම ගැන දැනගන්නේ. මේක දැනගත්තම තමයි කංහුගේ අම්මට තේරුම් යන්නේ එයා යූන්සෝට ස්තුති කරනව වෙනුවට ඒ කෙල්ලව එලවගත්තා නේද කියලා. ඒක හින්දා කංහුගේ අම්මා හදන්නේ කංහු යූන්සෝව මැරි කරනවට කැමති වෙන්න. ඒත් අම්මටත් කලින් කංහු යූන්සෝව හොයාගෙන මේ කෙල්ලගේ කමටම ගිහින්. මෙයා යනකොට යූන්සෝ මිදිවත්තක් මැද ඉන්නවා. ඉතින් වෙන ඕනම දෙයක් වෙච්චාවේ කියලා අන්තිමට මිනිහා යූන්සෝගෙන් අහනවා එයාව මැරි කරන්න කැමතිද කියලා. යූන්සෝත් කංහුව දාලා එයාගේ ගමට ආවට මේ කෙල්ලට පහුගිය දවස් ටිකේම තනිකමක් දැනෙලා තියෙනවා. මොකද මේ කෙල්ල Tamanගේ හිතෙන් කැමති වුණ පළවෙනි සහ එකම කෙනා කංහුනේ. ඒක නිසා ඉතින් අන්තිමට යූන්සෝ මේ බොයිව මැරි කරනවා. ඒ එක්කම මේ කතාවත් ඉවර වෙනවා. එහෙනම් යාළුවනේ අපි අලුත් කතාවකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.